සඳරුවන් කළුතර බන්ධනාගාරයේ ඉන්න රැඳවියෙක් සැක අංකය 44.08 ඉන්නේ ඩී වාට්ටුවේ. ඔහුගේ නඩුව කළුතර මහේස්ත්‍රාත් අධිකරණයේ විභාග වෙනවා. නඩු අංකය BR 21 21 ඇල ඉරක් 25. බන්ධනාගාරයේදී චතුර කියන නිලධාරියා මේ සැකකරුට ඉතා අමානුෂික ලෙස පහර දෙනවා. ඔහු බරපතල තුවාල ලබනවා. හැබැයි ප්‍රතිකාර ලබා දෙන්නේ නැහැ. සැකකරු 2025 8.18 සූම් තාක්ෂණය ඔස්සේ අධිකරණයේ පෙනී ඉන්නවා. ඔහු අධිකරණයට කියනවා තමාට පහර දුන්නා මීට සතියකට කලින්, හැබැයි ප්‍රතිකාර ලබා දුන්නේ නැහැ කියලා. මහේස්ත්‍රාත්තුමා නියෝග කරනවා නාගොඩ ශික්ෂණ රෝහලට ඉදිරිපත් කරලා අධිකරණ වෛද්‍යවරයා වෙත ඉදිරිපත් කරලා වාර්තා කරන ලෙස. නැවත 2025 9.1 සූම් තාක්ෂණය ඔස්සේ නැවතත් සැකකරු අධිකරණය ඉදිරියේ පෙනී ඉන්න ඔහු කියනවා තමාට ප්‍රතිකාර ලබා දුන්නේ නැහැ කියලා. ඒ එක් විට අධිකරණය කියනවා 2025 9.15 විවෘත අධිකරණයට සැකකරු ඉදිරිපත් කරන්න කියලා. 2025 9.15 විවෘත අධිකරණයේදී සැකකරු තමාට වෙච්ච සියලු දේ ප්‍රකාශ කරනවා අධිකරණයට. අධිකරණය ප්‍රතිකාර හා ආරක්ෂාව ලබා දෙන්නැයි බන්ධනාගාරයට නියම කරනවා. හැබැයි මේ දේවල් අද වෙනකම් වෙලා නැහැ. ඒ වෙනුවට වෙන්නේ පළිගැනීම. ඔහුට ව්‍යාජ චෝදනා නගනවා. ඊට අමතරව අනෙකුත් රැඳවියන් ලවා නොයෙක් ආකාරයේ හිංසා පීඩා සිද්ධ කරනවා..